ආයිබෝන් දුවේ පුතේ අද අපි හදන්න යන්නේ සූර්යකාන්ත මලක්. සූර්යකාන්ත මල හදන්න අපිට කහ පාට A4 කොළ දෙකකුත් කොළ පාට A4 කොළයකුත් ඒ වගේම සුදු පාට A4 කොළයකුත් අවශ්‍යයි. හොඳයි දුවේ පුතේ. දැන් අපි මුලින්ම කහ පාට කොළ දෙකක් එකට ස්ටේප්ලර් කරගන්නවා. අපි දැන් මේක ඇඳගමු. පේනවා නේද රවුමක් ඇඳලා තියෙනවා. ඒ දෙකම දැන් අපි එකට තියලා කපාගමු. දැක්ක නේද? දැන් අපිට රවුම් දෙකක් තියෙනවා. අපි දැන් මේ එක රවුමක් එකට මැද්දෙන් නවා ගන්නවා. ආයෙම ඒ රවුම මේ පැත්තට නවා ගන්න. ආයෙත් අපි නවා ගන්නවා. දැන් පුතාලට පේනවා ත්‍රිකෝණයක් වගේ එකක් ඇවිල්ලා තියෙනවා නේද? මේ බලන්න. මම ආයෙත් පෙන්නන්නම්. කපාගත්ත රවුම දෙකට මැද්දෙන් නවා ගත්තා. ඒ භාගෙත් අපි දෙකට මැද්දෙන් නවා ගන්නවා. ආයෙත් ඒ භාගෙත් අපි දෙකට මැද්දෙන් නවා ගන්නවා. දැන් ඒක පුතාලට පුළුවන් ලස්සනට මෙන්න මේ වගේ මල් පෙත්තක හැඩයක් ඇඳ ගන්න. එහෙම ඇඳගත්ත හැඩේ අපි දැන් කපමු. පේනව නේද? දැන් අපි ඒක දිගහැරලා බලමුකෝ. දැක්කද? අපිට මලක් ඇවිල්ලා තියෙනවා. මේ විදිහටම අපි අනිත් රවුමත් නවා ගමු. අපි දැන් මේ නවාගත් එක මේ විදිහටම ඇඳ ගන්න ඕන නිසා මේක උඩින් තියලා ආයේ මෙන්න මේ විදිහට ඇඳ ගන්න. දැන් අපි ඒකත් කපමු. දැන් දැක්ක නේද? මල් දෙකක් ඇවිල්ලා තියෙනවා. මේ බලන්න. අපි දැන් මේක චුට්ටක් මෙන්න මෙහෙම ලස්සනට හිමීට මෙන්න මේ විදිහට අපි නවාගෙන යමු. දැන් සුදු පාට කොළේ අරගෙන දාලට තියෙන්නේ චූටි රවුමක් ඇඳගෙන එක පාට කරගමු. දැන් ඒ රවුමත් කපාගමු. අපි දැන් මේ ඔක්කොම පැත්තකට කරලා අයින් කරලා තියාගමු. දැන් පුතාලට තියෙන්නේ කොළ පාට කොළේ ගන්න. කොළ පාට කොළේ අරගෙන මේ කොනේ ඉඳන් චුට්ටක් මෙහෙම නවාගෙන එන්න තියෙනවා. පේනවද? දැන් මේක මෙහෙම දිගටම නවා ගන්න. අපි දැන් මේ කොනට ගම් චුට්ටක් ගාගෙන අලව ගන්නයි යන්නේ. අපි දැන් ඒකත් පැත්තකින් තියමුකෝ. දැන් අපි මේ මල් ටික ගමු. දැන් මේ මල මැද්දට කරලා අපි ගම් ටිකක් ගන්නවා. ඊට පස්සේ අනිත් මල මේක උඩින් අපි අලෝ ගන්නවා. මැද්දට අපි ගම් ටිකක් ගාලා කළු පාට රවුම අපි මැද්දෙන් අලෝ ගත්තා. ඊට පස්සේ මේක පිටිපස්සට හරවලා ගම් ටික ගාගෙන අපි මේ නටුව මෙන්න මේකෙන් අලවනවා. මේක පැත්තකින් තියාගෙන අපි
කොළ පාට කොළයක් තව අරගෙන එක දෙකට මැද්දෙන් නවලා අපි මේක කපා ගමු. දැන් මේ කොළේ මේ අතර දෙකට මැද්දෙනුත් නවලා තවත් පාරක් නවාගෙන අපිට පුළුවන් මෙන්න මේ විදිහට අපිට පුළුවන් මේක මෙන්න මේ විදිහට චූටි ඉරක් ගහගෙන ඊට පස්සේ කොළයක් හදගන්න. ඒ කොළේ කපා ගමු. දැක්කද? දැන් මේ වගේ කොළ ටිකක් බබලට ඇවිල්ලා තියෙනවා. අපි දැන් ඒක ඔක්කොම කපලා වෙන් කරගමු. බබලට තියෙන්නේ කොළ පාට පැටිග්නම් එකක් අරගෙන මේක වටේටම ඇද ගන්න. මැද නාරදියත් අපි ඇඳා. මේ බලන්න දැන් ලස්සනට තියෙනවා නේද කොළ ටික. අපි දැන් මේක අරගෙන මේ එක කොළෙන් කොළයට ගම් ගාලා අපි දැන් අලවන්නයි යන්නේ. දැක්කද? ඒ වගේම අපි අනිත් කොළ ටිකත් අලව ගමු. දැක්ක නේද? අපි ලස්සන සූර්යකාන්ත මලක් තමයි මේ හදාගෙන තියෙන්නේ. පුතාලටත් පුළුවන් මේ වගේ සූර්යකාන්ත මල් හදලා යාළුවන්ට පෙන්නන්න.